Hi everyone, welcome to my page. අද මායි මගේ යාළුවෝ දෙන්නයි එක්ක යනවා පොඩි ගමනක්. ඕගොල්ලෝ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. එන්න දැන් මාත් එක්ක ඒ ගමන යන්න එන්න. අපි දැන් එතෙන්ට ඇවිල්ලා ඉන්නේ. හැමෝම බැලුවනේ දැන් අපි කොහෙද ආවේ කියලා. මේ තමයි මූදර කාලි අම්මා කෝවිල. මං මෙතෙන්ට ආපු ෆස්ට් ටයිම්. මං කලින් ඇවිල්ලා නම් නැහැ. කෝවිල ගාව කඩ ගොඩක් තියෙනවා. අපිට ඉතින් ඒකෙන් ඕනි දේවල් අපි අරගෙන දැන් අපි මේ යන්නේ කෝවිල ඇතුළට. කකුල් දෙක සෝදගෙන පිරිසිදු වෙලා තමයි කෝවිල ඇතුළට යන්න ඕනේ. ගොඩක් වීඩියෝස් කෑලි මේකේ නැහැ. මොකද ඇතුලේ වීඩියෝ කරන්න තහනම් කියලා තිබ්බා. ඔය චූටි වීඩියෝ කෑල්ලක් මේ ඇතුලේ දාලා තියෙන්නේ. කෝවිලට එහා පැත්තෙන් බීච් එක තියෙනවා. ඇත්තම ලස්සන වයිබ් එකක්. එහා පැත්තෙන් කෝවිල, එහා පැත්තෙන් බීච් එක. ඇත්තටම ලස්සන වයිබ් එකක්. ඕගොල්ලොත් ඇත්තටම ඇවිල්ලා බලන්න. එහෙනම් මේ වගේ මිනි ව්ලොග් එකකින් තවත් දවසක හම්බෙමු. That's it. Bye.